සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ YouTube channel එක හා සම්බන්ධ වී සිටින ඔයාලා සියලු දෙනාටම. එසේනම් වෙනදා වගේම අදත් අපි ඔබට ගෙන එනවා රැකියා අවස්ථාවක් පිළිබඳව. මේ රැකියා ඇබෑර්තුව දකුණු පළාත අවට ඉන්න ඔයාලට ගාල්ල, මාතර, හම්බන්තොට මේ කියන දිස්ත්‍රික්කවල ඉන්න ඔයාලට පුළුවන් මේ රැකියා අවස්ථාව සඳහා සම්බන්ධ වෙන්න. මෙහි තියෙන වේකන්සි තමයි ගබඩා විධායක, ප්‍රදර්ශනාගාර සුපරීක්ෂක, ගබඩා භාරකරු, දත්ත ඇතුළත් කිරීමේ නිලධාරි. මේ කියන වූ රැකියා අවස්ථාවන් හතර සඳහා බඳවා ගැනීම සිදු කරනවා කියලා මේ ආයතනය සඳහන් කරනවා. ඒ වගේම තමයි ගාල්ල, මාතර, හම්බන්තොට මේ කියන දකුණු පළාතේ නගර සීමාව අවට සිටින ඔයාලා සියලු දෙනාටම මේ සඳහා අයදුම් කිරීමේ හැකියාවක් තියෙනවා. උනන්දුව, කැපවීම, දක්ෂතාවය මත ඉහළ වැටුපක් ඔබට ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම අවම වසර දෙකක පළපුරුද්දක් මේ අය බලාපොරොත්තු වෙනවා ඔබගෙන්. ඔබ කිසියම් ආයතනයක හෝ පෞද්ගලික ආයතනයක හෝ ඔබ රැකියාවක් මීට පෙර සිදු කරලා තියෙනවා නම් ඔබට විශේෂ සැලකිල්ලක් ලෙස මේ රැකියා අවස්ථාව සලකන්න පුළුවන්. ගබඩා විධායක, ප්‍රදර්ශනාගාර සුපරීක්ෂක, ගබඩා භාරකරු, දත්ත ඇතුළත් කිරීමේ නිලධාරි. මේ කියන තනතුරු හතර සඳහා දැන් බඳවා ගැනීම සිදු කරනවා. දුරකථන අංක මේ වීඩියෝ යන අතරතුරදී ඔබට ලබා දෙන්නම්. ඔබට හැකියාව තියෙනවා මේ දුරකථන අංකයට කතා කරලා හෝ WhatsApp මාර්ගයෙන් ඔබගේ CV එකක් මේ ආයතනයට යවලා මේ රැකියා අවස්ථාව සඳහා අයදුම් කරන්න. ඒ වගේම විශේෂයෙන් මේ ආයතනය සඳහන් කරනවා ඔබට දින මාස වැටුප් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. දෛනික වැටුපක් ඔබට ලබා ගන්නත් පුළුවන්, මාසික වැටුප ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම මේ ආයතනය ඔබ දකුණු පළාත අවට නම් ගැටලුවක් නෑ. ලංකාව පුරා කවුරු හරි සම්බන්ධ වෙන්න ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ ආයතනය නේවාසිකාගාර පහසුකම් සපයනවා. ඒ වගේම කෑම බීම පහසුකම් සපයනවා. නිල ඇඳුම් පහසුකම් මේ සියල්ල ඔබ දකුණු පළාත අවට සිටින කෙනෙක් නෙවෙයි, ලංකාව වෙනත් කොහේ හරි සිටින පුද්ගලයෙක් නම් ඔබ අයදුම් කරනවා නම් ඔබට ඒ හැකියාවන් මේ ආයතනය ලබා ගන්න පුළුවන්. ඔබට විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන මේ ආයතනය ඔබට රැකියාවට සරලන වැටුප තමයි ගබඩා විධායක සඳහා ලක්ෂය හෝ ලක්ෂ දෙක අතර ඔබට වැටුපක් හිමි වෙනවා. ප්‍රදර්ශනාගාර සුපරීක්ෂක සඳහා රුපියල් 75,000 සිට ලක්ෂය දක්වාත්, ගබඩා භාරකරු සඳහා 50,000 සිට 75,000 දක්වාත්, දත්ත ඇතුළත් කිරීමේ නිලධාරි සඳහා 75,000 සිට ලක්ෂය දක්වාත් ඔබට වැටුපක් හිමි වෙනවා කියලා මේ ආයතනය සඳහන් කරනවා. එසේනම් මේ කියන්නා වූ store executive, showroom supervisor, stock keeper, data entry operator මේ කියන රැකියා අවස්ථාවන් හතර සඳහා දැන් ඉතා කඩිනමින් බඳවා ගන්නවා. ඔබට ඔබගේ හැකියාවන් පෙන්නුම් කරලා මේ ආයතනයට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම වසර දෙකක පළපුරුද්දක් මෙයාලා බලාපොරොත්තු වෙනවා. ඔබට ඒ පළපුරුද්ද තියෙන්නත් පුළුවන්, නැති වෙන්නත් පුළුවන්. කිසිම ගැටලුවක් නෑ. මේ ආයතනයේ දුරකථන අංක මම දැන් ලබා දෙන්නම්. ඒ දුරකථන අංකයට කතා කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ විස්තර ඒ ආයතනයට සඳහන් කරන්න. එහෙම නැති වුණොත් ඔබගේ CV එකක් WhatsApp හරහා මේ අංකයට ලබා දීමේ හැකියාවක් තියෙනවා. එසේනම් දුරකථන අංකය 074 02 25 494, 074 02 25 494 මේ කියන දුරකථන අංකයෙන් අමතලා වැඩි විස්තරයක් ඔයාලට දැනගන්න පුළුවන්. මේ ආයතනයේ නම තමයි Ashoka trading centre. Ashoka trading centre මෙන්න මේ කියන ආයතනයට තමයි බඳවා ගැනීම සිදු කරන්නේ. ඔබට පුළුවන් මේ මම සඳහන් කරපු දුරකථන අංකයට ඉතා ඉක්මනින්ම කෝල් එකක් දීලා හෝ WhatsApp මාර්ගයෙන් හෝ මේ ආයතනය සම්බන්ධ කරගෙන ඔයාලට ඔයාගේ තියෙන රැකියා අවස්ථාවන් හිමි කරගන්න. මම පෙර සඳහන් කරා වගේ ගබඩා විධායක, සුපරීක්ෂක, ගබඩා භාරකරු, දත්ත ඇතුළත් කිරීමේ නිලධාරි මේ කියන තනතුරු හතර සඳහා ඉතා ඉක්මනින් කඩිනමින් බඳවා ගැනීම සිදු කරනවා. ඔබට පුළුවන්, ඔබට හැකියාවක් තියෙනවා නම්, ඔබට වසර දෙකක පළපුරුද්දක් මේ සඳහා තියෙනවා නම් හෝ නැතුව හෝ කාන්තා පිරිමි හෝ ඔබ ඉතා ඉක්මනින්ම මේ සඳහා අයදුම් කරන්න. වයස් සීමාවක් නම් මේ අය දක්වලා නෑ. ඔබට පුළුවන් හැකියාව තියෙනවා ඒ සියලු විස්තර මේ දුරකථන අංකයට කතා කරලා දැනගන්න. එසේනම් මෙවැනිම රැකියා අවස්ථාවන් හෝ ස්වයං රැකියා අවස්ථාවන් පිළිබඳව වීඩියෝවක් ළඟදීම ඔබට ගෙන එන්නම්. එතකන් අපේ YouTube channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ස්තුතියි, සුබ දවසක්..